හායි යාළුවනේ. ඕගොල්ලෝ අදත් පිළිගන්නවා ටෙක් ඇන්ඩ් ගේමින් YouTube channel එකට. අද අන්බොක්සිං වීඩියෝ එකක් තමයි තියෙන්නේ. මම අද උදේම ගිහිල්ලා MSK එකට ගෙනාවා මගේ මැෂින් එකට කූලින් ෆෑන් එකයි වයර්ස් ගාඩ් එකයි. වයර්ස් ගාඩ් නම් මගේ ලැප්ටොප් එක. හැබැයි කූලින් ෆෑන් එක නම් මගේ PC එකට. හරි අපි මේක අන්බොක්සිං කරලා මේක සෙට් කරලා බලමු මැෂින් එකට. හරි මම දැන් මේ ගත්ත කූලින් ෆෑන් එක අන්බොක්ස් කරන්න යන්නේ. මම එතනදී අන්බොක්ස් කරා. ඒතකොට පොඩි ඩැමේජ් එකක් වුණා. අන්බොක්සිං කරලා මේක වැඩ කරනවද කියලා චෙක් කරලා තමයි ගත්තේ මම. මේක මිල ගණන් ඔක්කොම මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්නම්. ඔයගොල්ලෝ පුළුවන් ගිහිල්ලා බලලා ගන්න. හරි යාළුවනේ අපි දැන් මේක ගමු. හරි. ගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ කූලින් ෆෑන් එක තියෙනවා. මේ කේබල් එක තියෙනවා. ඒ වගේ මේක අපිට ෆික්ස් කරන්න මේකට අන හතරක් ඇවිල්ලා තිනවා. ඒ වගේම මේක මදර්බෝඩ් එකට කනෙක්ට් කරන්න මේ වගේ කන්වර්ටර් එකක් ඇවිල්ලා තිනවා. ඉතින් අපිට බොක්ස් එක නම් බලා ගන්න පුළුවන් මේ. හරි. මේකට ගහලා තමයි මැෂින් එකට සෙට් කරන්න වෙන්නේ. ඉතින් අපේ කූලින් ෆෑන් එක අපි දැන් ඒක පැත්තකින් තියමු. ඊට පස්සේ අපි ගමු අපේ වයර්ස් කාඩ් එක Kaspersky. මේක 1 year තියෙනවා. මේක 2899ක් වුණා. හරි අපි මේකත් බලමු. මේක නම් සාමාන්‍යයෙන් බලන්න දෙයක් නෑ. ඒ වුණාට මම ඔයගොල්ලෝ මේක අන්බොක්සිං කරලා පෙන්නන්නම්. හරි අපි මේක ඕපන් කරලා බලමු. අපේ ලයිසන් කාඩ් එක හම්බ වෙනවා මේකේ. ඊට අමතරව ඒක නම් එච්චර බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේක ලයිසන් කාඩ් එක ඇතුලේ මේක තමයි අපි software එක download කරලා තමයි මේක ගහන්න තියෙන්නේ. මම හිතුවා මේක ඇතුලේ CD එකක් අත්තද කියලා. CD එකක් තිබ්බේ නැහැ. මේක තමයි අපේ password එක. හරි යාළුවනේ. ඒක නම් එච්චරයි තිබ්බේ. අපි එකත් පැත්තෙන් තියාගෙන අපි බලමු අපේ RGB cooling fan එක PC එකට set කරන්න හැටි. හරි friends ඔයගොල්ලෝ බලන්න මගේ machine එක විතර තියෙනවා. අපි දැන් මේකේ transparent වීදුරුව ගලව ගන්න යන්නේ. හරි අපි මේ විදිහට අපේ වීදුරුව අයින් කරගමු. මම මගේ cooling fan එක මෙතෙන්ට set කරන්න යන්නේ. ඔයගොල්ලන්ට පේන ඇති. හරි දැන් පේන ඇති කියලා හිතනවා. ඔයගොල්ලන්ට හරි. මෙතෙන්ට මම දැන් මගේ කූලින් ෆෑන් එක සෙට් කරන්න යන්නේ. හරි friends අපි මම මේක දැන් සෙට් කරගන්නවා. හරි friends ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මම අනිත් පැත්තත් ගැලවුවා. ඊට පස්සේ මට මේකේ power supply cable ටික බලා ගන්න පුළුවන් වුණා. ඊට පස්සේ තමයි මම දැන් මේ cooling fan එක මේකට කනෙක්ට් කරලා දැන් මේ තියෙන cooling fan එක වැඩ කරන හැටි. ඇත්තටම ඒක හරිම ලස්සනයි යාළුවනේ මේක. ඔයගොල්ලන්ට පේනවා. මට හැබැයි ටිකක් වෙලා ගියා මෙතන මේ කනෙක්ට් කරන එක ටිකක් හොයාගන්න. මම ඔයගොල්ලන්ට ආයෙ ඒක පෙන්නන්නම් ඕන නම් මේකේ හරි friends මේකේ තියෙන මේ කේබල් සෙට් එක මේ ගැලවුවට පස්සේ අපිට බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝගේ PC එකත් මෙහෙම තමයි යත්තේ. ඊට පස්සේ මේ තියෙන මම දැන් කනෙක්ට් කරන්න යන cooling fan එකේ port එක මේකේ මං හිතුවේ ඉස්සරහට ගහන්න නැති කියලා මොකේකට හරි ඉස්සරහට නෙවෙයි මේ පිටිපස්සේ තමයි ගහන්න ඕනේ. මේ තියෙන පින් එක පින් 4ක් තියෙනවා. ඊට පස්සේ මේකේ හරියන මෙන්න මේක හරි ගියේ. මේ වගේ මේ දෙකේව තියෙනවා. මේ වගේ දෙකක් තියෙනවා මගේ එකේ. මේ වගේ දෙකක් තියෙනවා. මේකට තමයි මම දැන් මේක කනෙක්ට් කරන්න යන්නේ. මේක මෙහෙම තියලා මම දෙක අතකින් කැමරා එක අල්ලගෙන ඉන්න හින්දා ටිකක් අමාරුයි. මෙහෙම තමයි කනෙක්ට් කරන්න තියෙන්නේ. හරි මෙහෙම කනෙක්ට් කරගන්න තියෙන්නේ.
කනෙක්ට් කරලා පස්සේ අපිට බලා ගන්නවා මේක දැන් පවර් සප්ලයි එකට අපේ කනෙක්ට් වෙලා තින්නේ. ඊට පස්සේ මේකේ කූලින් ෆෑන් එක මම දැන් මේක ඕකොන්ඩ ආයෙ සෙට් කරලා පෙන්නන්නම් හරියට. හරි ෆ්‍රෙන්ඩ්ස් මම දැන් මේක මෙතෙන්ට ෆික්ස් කරගත්තා. දැන් තියෙන්නේ මෙන්න මේ පෝට් එක මෙතනින් මම දැන් එළියට දෙනවා මේක. හරි අපි දැන් මේක ෆික්ස් කරාට පස්සේ බලමු. හරි යාළුවනේ මම දැන් කූලින් ෆෑන් එක PC එකට සෙට් කරා. අපි දැන් PC එක ඔන් කරලා බලමු. හරි අපිට බලා ගන්න අපේ PC එක ඔන් වෙනවා. පොඩි තොරණ ලයින් එකක් තියෙනවා. හරි යාළුවනේ අදට මම ගෙනල්ලා තියෙන වීඩියෝ එක මෙතනින්ම අවසන් කරනවා. ඔයගොල්ලෝ තමයි මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා එකතු වෙන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක තව කෙනෙක්ට දැනගන්න share කරන්න. මේ වීඩියෝ එකෙන් ලස්සනයි කියලා හිතෙනවා නම් ඔයගොල්ලන්ට like එකක් දාලා මොකක් හරි ගැටලුවක් අඩුපාඩුවක් මේ ගැන මොකක් හරි විස්තරයක් දැනගන්න තියෙනවා නම් comment එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් අදට මම ගිහින් එන්න ඔයගොල්ලන්ට සුබ දවසක්.